අපි අද වීඩියෝ කතා කරන්න යන්නේ කොහොමද මම මේ කෙනා මේකෙන් අයින් කරගත්තේ කියන එකයි. අපි ඇති ස්ටොක් ඉමේජ් එකකින් කෙනෙක් ඇවිදන් යනවා පාරේ මම එයාව අයින් කරගත්තා. ඊට පස්සේ මම කොහොමද මෙතන මේ ඉඳන් ඉන්න කෙනා අයින් කරගත්තේ කියන එකයි තමයි කතා කරන්න යන්නේ. මේ ඉමේජ් දෙක තමයි කතා කරන්න යන්නේ අද වීඩියෝ එකේ. මුලින්ම මම මේ කෙනාව අයින් කරන්න වෙනවා පාරේ ඇවිදන් යන එක්කෙනාව. මම මේකේ ඩුප්ලිකේට් ටැග් ගන්නවා. අයි බලමු content awarefill එක අතර කොච්චර සාර්ථක වැඩ කරේද කියන content awarefill එක. මම හිතන්නේ ඔයාලා තියෙනවා ඇති. content awarefill එකකින් ලොකු වෙනසක් නැහැ. ඒ වුණාට කෙනාව අයින් කරලා දුන්නා. ඒ ඇති අපි. ඊට පස්සේ අලුත් layer එකක් අරන් ඉවරලා වලට පේන ඒ වැඩ කරන්නේ නැත්තේ pro එක අඩු pro එක 100% තියෙනවා. දැන් ඔයාලට තේරෙනවා. ඊට පස්සේ මේක මේ පාර මේ කැලල අරන් යන තියෙන ඉස්සරහට දිගට. ඔයාලා මේක එන්න එන්න මේක චූටි වෙනවා. මම චූටි කරන්න මම හිතන්නේ ඔප්ෂන් එකක් මේකේ නැතුව ඇති. ඔකෙන් චූටි වෙන්න ඔප්ෂන් එකක් නැහැ. ඉන්න කරන්න තියෙන්නේ මොකක්ද? පාරස මේක සෑහෙන සාම්පල් එකක් ගන්න. මේකෙන්ද අපි ගන්න සාම්පල් එක. අපේ කෙනෙක් කවුල්ද වැදිලා තියෙනවා පොඩ්ඩක්. එක හිතන්න එපා කකුල් දෙක. perspective මම හිතන්නේ තේරුණා. ඊවස ගන්න තියෙන්නේ මේක දෙපැත්තේ මාස්ක් කරගන්න ඔයාලට ඕන විදිහට. ඔයාලට පේනවා. මේකට වෙලා ගන්න තරමට තමයි වැඩි සාර්ථක. මම පපෙට් tool එක පාවිච්චි කරලා ඉවරලා මට ඕන විදිහට මම මේක ඇන්ගල් කරගන්න. පොඩ්ඩක් ඉතින් එඩිට් වුණා මගේ අතින්. puppet pin puppet crop puppet pin tool එක තියෙන after effect එකේ මම හිතන්නේ අපි after effect එකත් after effect එකේ ඊට ඉස්සර බලන්න ගන්නවා 10000 subscribers ලා ලොකු කාලයක් ඒ කමන්නේ කොහොමද මට වෙලාව අඩු හින්දා මම ඉස්සර ටීසර් එකක් දාන්නම් after effect එකට. මම දැන් ඔයාලට වැඩේ තේරුණා. ඊට පස්සේ මේ තද පාට ඉවර කරලා තියෙන්නේ curve adjustment layer එකක් දාලා පොඩ්ඩක් එදී කරගන්න. වෙනසක් නැහැ. ඕන දැක්ක මන්ට අවශ්‍ය විදිහට තමන් උමනාව දිනවා නම් ඕන දැක් කරගන්න පුළුවන්. මේක ඇල්ල පොඩ්ඩක්ම ගන්න. මැද ඊට සුදු වෙන්න ඕන නම් තමයි ඈත තියනවා වගේ. levels කියන එක පාවිච්චි කරන්න levels. මේ වම් පැත්ත අකුණට ගන්න. මම දකුණට ගන්න. ඔයාලා සුදු වෙනවා. නැත්නම් මැද රංගයක් කමන්න. හරි ඊට පස්සේ මේ control එක බලලා ඕන කැලිය සුදු කරගන්න. පොඩි ඉන්කන්ටිනියස් ගතියක් තියෙනවා ඒක කන්ටිනියු වෙන්නේ මම හිතන්නේ ෂෙයා ගන්න කෝන් ස්ටැම්ප් ටූල් එක දාලා ඉවර වෙලා පොඩි ටැප් එක කරගන්න පොඩි
මම දැන් තේරෙනවා ඈතට පේන්නේ නැහැ ඊට පස්සේ අපි බලමු මේ කෙනාව කොහොමද මායින් කරගත්තේ කියලා මෙතන පොඩ්ඩක් වටේ යනවා මේ හරි බලමු content එක fill එකෙන් කොච්චර දුරට හදලා තියෙද කියලා select subject බලන්න නැති Adobe AI එකෙන් කොච්චර දුර සාර්ථක දෙයක් කරනවද කියලා expand තව ටිකක් right click here ලොකු සාර්ථකත්වයක් නැහැ කමක් නැහැ උනාට මගේ ඔය content එක field එක හැම වෙලේම සාර්ථක වෙන්නේ නැහැ ඒවට අපිට bulk edit එකක් යා කරලා දුන්නා ඒක ඒ ටික ඇති අපිට corner stamp tool එක software brush එක ඔය මේ margin නම් මෙතන මේ margin මෙතන යනවා මේ margin මුලින්ම මම මේක හදා ගන්නවා ඊට පස්සේ මෙතන මේ යන එක මම හදා ගන්නවා අපේ අවුලක් තියෙනවා රිපීට් වෙන එක ඒක වෙනස් කරගන්න ඔයාලා හැකියාව තමයි රිපීට් වෙන්න තියාගන්න ඒ කියන්නේ ආය ටෙක්ස්ට් එක ආය පේන කරලා රිපීට් වෙන්න බලනවා හරි බලක් එඩිට් එකක් හරි ඔන්න මෙතන තියෙන වලපේ මල් ටිකක් තියෙනවා ඒක මේ හැදි වගේ දා ගන්න මාරු පොඩි ගැම්මක් එන්න ඊට පස්සේ මේ පාර හදා ගන්නවා අපි පාර හදාගන්නේ කොහොමද එස්ටිමේට් එක තමයි පාරේ තියෙන ටෙක්ස්ට් එක අපි අර ගන්නවා ඊට පස්සේ මම ඉක්මනට කරන්න ඕනේ කරන්න නැත්නම් මේ පාර අයින් දිග වෙනම හදා ගන්න ඕනේ මේ අනිදම හදා ගන්න ඕනේ constant tool එක මේ විදිහට angle කරන්න පුළුවන් එතන angle වෙනවා තව ටිකක් මම දැන් තේරෙනවා පොඩ්ඩක් පිට පැන්නා ඒක ගණන් ගන්න එපා අපේ වැඩි බාරේ මාරික්ම ඕන දලු ඩීටේල් ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලා මෙහෙම ගිහලා හොම ඇන්ගල් එකක් වෙලා තිබ්බොත් එහේ මෙතන නිකන් අලුත් ගතියක් කියනවා. ඇත්ත වගේ තව ටික. හොඳ වෙලට තමයි වැඩි අනා ගන්න තියෙන්නේ. අනා ගන්න තු කරගන්නේ. මොකද ගයිඩ් කරනවා විතරයි. මම වගේ මේ වගේ ඉමේජ් එක ටිකක් පැයක් විතර මහන්සි වෙලා ටිකක් හොඳට හදා ගන්නවා. අර වීඩියෝ එක කරගන්න ඕනේ තමයි ඉක්මනට කරන්නේ. ටිකක් මේ පහසු කරලා බලන්න ඇන්ගල් එක ටිකක් ඒක ටික දවසක් වැඩ කරලා තමයි ඇඟට අහුවේ. ඇඟට අහුවෙන්නේ කියන්නේ කොහොමද ඇඟට එන්නේ වැඩ කරන්නේ කොහොමද ඇන්ගල් එක අඩු වෙන්නේ යන්නේ කොහොමද නැත්නම් ටික වෙලාවකදී පැටලෙනවා කොහොමද? ඒක කරන් යද්දී සෙට් වෙයි වාරට. මෙතන මේ අත් තියාගන්න යත ටිප් එකක්. මම වැඩි පැහැදිලි. මම ඉක්ම කරගත්තා. ඒ හින්දා අඩුපාඩු ගොඩක් පේනවා ඇති. මුලින්ම content එක fill එකක් දාලා ඉවරලා content එක fill පාවිච්චි නොකර නම් හොඳයි. මොකද මම මගේ edit එකේදී මම content එක fill එක පාවිච්චි කරේ නැහැ. ඔයාලා මේ ඊට වඩා තාත්තිකයි කියලා මම හිතනවා. මෙතන අත්ත නැද්ද මගේ? එතන මගේ ගහම තියෙනවා. අලුත් එකදී තියෙන්නේ අත්ති කෑල්ලක් විතරයි.
මම කිව්වා මම හිතන්නේ කලින් වීඩියෝ එක කොහොමද ඒ අඩුපාඩු හදාගන්නේ කියලා. ඉතින් මේක තියෙන්නේ මොකද මේ හරි අපේ එඩිට් වෙන්න ඕනේ නැහැ. ඒ හින්දා ඒ කල වෙන වෙන් කරලා ගන්න. වෙන් කළා control J එක ක්ලික් කරගත්තා. then හදාගත්ත ඊට පස්සේ මාස්ක් එකක් දාගෙන ඉවරලා harsh borders sharp borders මගා ගන්න. blend වෙනවා image එකට. මම තේරුණා මෙතන පොඩි අඩුපාඩුවක් තියෙනවා. ඒක හදිසි කරගත්තින් තමයි ඒක උනේ. ඕනනම් අපි පොඩි වැඩක් කරමු. ඕනනම් මෙතන දාගමු මෙතන දාගමු බලන්න පපෙට් වාප් එකක් මොනවා වේද බලන්න. ලොකු ගැටලුවක් නැහැ. මේ තියෙන ඔක්කොම ඔබලා බලන්න පොඩි ළමෙක්ට මොකක්යි ෆෝන් එක අහුණා ඔය තමයි ඔක්කොම ඔබලා බලන්න. ඊට පස්සේ ඔයාලට ඕන ඒවා අඳුර ගන්න පුළුවන්. මම ළඟදී මේ වීඩියෝ මේ ටූල් එක ගැන වීඩියෝ සීරීස් එකක් කරනවා. අපි ඒක ටියුන් ලයින් ඉස්සරහට. හරි එහෙනම් අද දවසේ වීඩියෝ ඉවරයි. මම ඔයාලට වාසිය දවසක හම්බෙන්න. ගිහලා එන්න.